හෙලෝ. හෙලෝ සන්තෝෂ්, ඔයා වැඩකද ඉන්නේ? නෑ, වැඩක් නෑ කියන්න. එහෙනම් කැෆේ එකට එන්න පුළුවන්ද චුට්ටකට? ඇයි ඒ? පොඩි දෙයක් කියන්න තියෙනවා. දැන්ද? ඔව් දැන්ම එන්න. ආ මං එන්නම්. කොච්චර වෙලාද? විනාඩි 10ක්? ඔව් විනාඩි 10කින් වගේ හරි මං එනවා. සිනාය නේද ඔයා? උඹ කොහොමද දන්නේ? මං දන්නවා උඹ ඔහොම හිනා වෙද්දි සිනාය කියලා. මොකද කිව්වේ? එයා එන්න කිව්වා බං මට වැදගත් දෙයක් කියන්න තියෙනවා කියලා. ඒක තමා අදවත් කියපන්. උඹ කොච්චර කල් බලන් හිටියද ඕක කියන්න? ගොඩක් වෙලාද ඇවිල්ලා? ටිකක් වෙලා. ඒක නෙමෙයි. ඇයි හදිස්සියෙම එන්න කිව්වේ? ඒක කියන්න. ඉස්සරෝම අත දෙන්නකෝ. හරි ඒක නම් එයාට ගානටම තියෙනවා. කාටද? ඔයාට මතකද ෂේන්ව? මං ඉතින් එයාට තෑග්ගක් ගත්තා. ඒ මොකටද? එයාගේ බර්ත්ඩේ එක එනවනේ. මට එයාට අමතක නොවන තෑග්ගක් දෙන්න තමයි ඕන වුණේ. ඔයාලා දෙන්න එක වගේ හින්දා මං ඒක දාලා බලන්න තමයි ඔයාට එන්න කිව්වේ. හරි එහෙනම් මං ගිහිල්ලා එන්නම් එහෙනම්. ආවට thank you.